අපි යනවා ටැංග අවුට්ලට් එකට. එතකොට ජයසේකර අයියට සූට්කේස් එකක් ගන්න ඕනෙලු මේ බලන්න කියලා යනවා. අඩු ගන්නට ඇති කියලා අපි හිතනවා. උතත් එනවා ජයසේකර අයියත් එනවා අපිත් එක්ක එනවා. මෙහෙත් ඉන්නවා ලංකාවේ නම් හිඟන කට්ටිය මුගාක්ම ඉල්ලනවනේ සල්ලි ආවිල්ලා කට්ටිය. ඒ වගේ මෙහෙත් ඉන්නවා ඉඳලා හිටලා තැනක මෙහෙ මේ තැනක ඉඳලා හිටලා තැනක ඉන්නවා මම බෝඩ් තියාගෙන කවුරු හරි කෙනෙක්. එයා ලියලා තියෙනවා සමහරට මට ගින්න තැනක් නැහැ, ගෙදරක් නැහැ. මම බඩගිනි එහෙම ලියලා තියෙනවා. සමහර මිනිස්සු දෙනවා සල්ලි ඒවා සමහර මිනිස්සු දෙන්නේ නැහැ. මේ ගෑන් ළමයිද කොහෙ ඉන්නේ නේ? ගෝ කෙනෙක් ඉන්නවා අතන. ඉතින් පියනකොටත් මෙතනම හිටියා. සල්ලිලන් තමයි එන්නේ ඉතින් ඉස්සරහට. අපේ රටන ගොඩක් ඉන්නවනේ පවුනේ දුප්පත් මිනිස්සුනේ. මෙහෙත් ඉන්නවා ගොඩක් අය. කන් මේ පුරිසල්ලි නෑනේ පුතා. මගේ ළඟ. මේ ඩොලර් සීයක. දහස්. නරකරුනේ. එයා කියලා තියෙන ප්ලීස් anything helps කියලා. දැන් යන්නේ බකීස් කියලා තියෙනවා. එතනට යනවා අපි ගෑස් දාන්න. අපි එතනට ගිහිල්ලා මම විස්තර පෙන්නන්න ලොකු බකීස් එකක්. කාර් කොච්චරක් දාන්න පුළුවන්ද දන්නේ නැහැ. හරියට ගොඩක් තියෙනවා. ඉතින් මම දැන් 40කටත් වැඩි කාර් දාන්න පුළුවන්. මම ගිහිල්ලා පෙන්නන්නම් ඔයගලන්ට හැමදාම මම දැක්කම එතන කොච්චර කොටකට එක සැරේ පෙට්‍රල් දාන්න පුළුවන්ද කියලා. දැන් මේකට යන්න තමයි අපි අද මේ ලොකු ගෙවල් තියෙන්නේ. ඉතින් යන්නේ කාර් එකට පෙට්‍රල් දාන්න. ගිහිල්ලා බලමු මේ බකීස් කියන එකේ තමයි පෙට්‍රල් දාන්නේ. ගොඩාක් ලොකු තැනක් මම ඔයගලන්ට කිව්වේ හරි ගොඩාක් වාහන එක කරේ දාන්න.
පෙට්‍රල් දාන්න තමයි අපි දැන් යන්නේ. අකුත්තා පොඩ්ඩක්. ඔයගලන්ට පෙන්නන්න මේක. එසේ කරගෙන පෙට්‍රල් දාන්න යන්නේ. අපි ගොඩක් මේ කීයද අපිට ගන්න? 62ක් US ඩොලර්ස් නේද? ඔව් ඒ කාට දෙක කලින් කලින් දැන් මේක නෙවෙයි මං අහන්නේ මේ ගැලුම කීයද කියලා වගේ දැනගන්න ඕන. ගැලුම දාන්න වෙන්න මෙතන. රෙගියුලර්. දැන් මේක දාපුවා මේ ගැලුම් තමයි තියෙන්නේ ඒකයි. ජයසික රේ දාලා බලමු අපි කීයද කියලා. නෑ ඔය කරා. එයා මේක මෙහි පෙට්‍රල් ගණන් අඩුයි. හැබැයි අඩුම නෑ. ඉතින් අර ඉස්සරම කාලේට වැඩිය හුඟා මෙහෙට අපි අවුරුදු 6කට 7කට උඩදී තව හුඟක් අඩුවට දැම්මේ. 7.54ට දැම්මනේ. දැන් එකයි කියලා කියලාද හරියට මම දන්නේ කියන්නේ එකයි. ගැලුම ඇවිල්ලා 2.82යි. 2.82යි ගැලුම. මේ US ඩොලර්ස්. එතකොට ලංකාවේ මම රුපියල් වලින් හරවලා බලන්න ඕනේ ඉතින්. ගැලුම කියන්නේ ලීටර් 4ක් නේ ඔව්. කැනඩාවේ නම් අපි ගැලුම් නෙමෙයි මේ ලීටර් මේවනේ ලීටර්ස් දාන්නේ. ඇමරිකාවේ ඔක්කොම වෙනස් නේ තියෙන සිස්ටම් එක. අනේමයි ටෙක්සස් සිටි. මේ අඩුද වැඩිද ඔයගේ මේ පැත්තට වැඩි ලේක් ජැක්සන් අඩුයි තව ලේක් ජැක්සන් ඇමරිකාවේ අඩුම නෑ මං කිය ලේක් ජැක්සන්ට වැඩි සේම් ගාන ඒකයි මං කිව්වේ මේ බලන්න කොච්චර වාහන ගොඩකට දාන්න පුළුවන්ද කියලා ඉස්සරහා තියෙන්නේ පෙට්‍රල් දාන මේවා තමයි පාකිස්තානි ගොඩක් වාහන එක සැරේට පාක් කරලා දාන්න පුළුවන් ඒක තමයි හරි ගොඩක් යන්න පුළුවන් මම දන්නේ ගණන් කළොත් කොච්චරද කොච්චර වාහන ගොඩ කර කොච්චර සෙනගක් එනවද කියලා හිතා ගන්න පුළුවන්. සමහර අය පුරව ගන්නත් ගෙනල්ලා. හා පොඩි බල්ලෙකුත් ගෙන්න ඉන්නේ වාහනේ. බල්ලවත් තියාගෙන පෙට්‍රල් දාන්න ඇවිල්ලා තියෙනවා. එයා පුටුවකුත් තියෙනවා යා ළඟ නම්. පොඩි පුටුවකුත් තියාගෙන පෙට්‍රල් ගොඩක් ගෙනියන්න ඇවිල්ලා. ගැලුම් අරගෙන ගැලුම් හයි බලන්න කොච්චර දාන්න පුළුවන්ද කියලා එක සැරේට එකකට දෙක හදලා තියෙනවා ලොකු ගෑස් ස්ටේෂන් එකක් පෙට්‍රල් ස්ටේෂන් මේක ඇතුලේ තියෙනවා මේ ගියාම ගොඩාක් බඩු තියෙනවා එක ඒවා ගන්නත් මිනිස්සුන්ට කෑම වර්ග දැක්කම බඩුද අපි ගිහලා බලමුකෝ එහේ ඇතුලත් ගිහලා බලමුකෝ මේ තමයි මේ හරිය හොඳයි එහෙනම් මම පස්සේ ගන්නම් යන්නසෙනම් මේ ගැලුම් ටිකක් අරන් ඇවිල්ලා Buc-ee's. ඉතින් තියෙන්නේ Buc-ee's කියන එකේ මේ ඇතුළට ආවා මේ ඇතුළේ මොනවද තියෙන්නේ කියලා බලන්න. වෙනගනේ සම්ඩේ. ක්‍රිස්මස් වලට දාලා තියෙනවා ඇඳු. මේ පැත්තෙන් ආවේ අද වෙනස ඒකයිනේ. බෙල් තියෙනවා නේද මේක තියෙන අරකේ වගේ බෙල්. අරකේ තව ගොඩක් තියෙනවා. ඒක ගන්න. මේ කවුබෝයි හැට්ස් කවුබෝයිස් වගේ හැට්ස් තියෙන බලන්න. ඒක සයිසස් තියෙනවා වගේ මාව. තව කඩයක් තියෙනවා අපි ගේ ළඟම මේ ලේක් ජැක්සන් වල ඒක නම් ඒවමයි තියෙන්නේ තනි කරම කවුබෝයි හැට්. කවුබෝයිස් වයින් මේ තියෙන්නේ මේවා මේ. ඕවා 300 ගානක් ඒක. හරකේ ඔළුව හරකේ කොල්ලද ඒක. යා ඔව් කවුස් කාර්. මට කැම ගන්න පුළුවන් මේකේ. බලමු. හරක් ඔළුව මෙච්චර ගණන්ද කියලා 390 400. 256, your order is ready at the deli. 256. 550. 543, your order is ready at the deli. 543. හම්බුණාද පුතාට එක? තව තෝරලා ගන්න මං. එහෙනම් ඇඳුම් තියෙන්නේ මේ ඔක්කොම ලෙදර් බෑග්ස්. මම ටෙක්සස් ගිහින් $8යි. ඒකට මේව අරගෙන මගේ යාළුවෙකුට දෙන්න. අරගෙන යනවා මේ වගේ මේව යාළුවන්ට දෙන්න. පාට ඉන්නද මේක ප්ලස්. Ready for pickup. 555. Ready for pickup. මේකක් තුනයි යනවා නේද? $4. ලස්සනයි. මේ හැමදාම අරයි යනවනේ කීටයක එකක් අරයි යන්න බලන්න මේක. කොයි කාලයකට දාස්?
කචියාස කලේ එකක් තියෙනවද ලස්සන එකක් කලේ එකක් බලන්න. එකක් ගන්න. දුවටද? මාළේ. එකක් අර යන්න. ස්කූල්. දුවට අර යන මාළයක්. දුවගේ කාර්යය දාන්න. 499 ආසයි වගේ වටනේ. කියුට් ඒවා. මේක කොයි කාලයකද කොහොම ලස්සන කියලා බලන්න. මේක ලස්සනයි කවනේ. මේක අපේ චැනල් එක බලන්න මේක. කාල එකක් මම හොයන්නේ දුවට දාන්න. ලස්සනයි මේක වැඩිනේ. පුතා මාලයක් බලංගිට බැලේ මේ මාලේ. ඔයාසත් මේ මාලේ. මේකද ලස්සන කියනවා. මේකද ලස්සන ඔයාස. බ්‍රවුන් එක කොහොමද මට? The white one. White one? Okay. දෙකම ගමු එන. key tags දෙකක් ගත්තා. I'm gonna world famous turkey. මේ තියෙනවා ඒවා බලන්න. ඉස්සෙල්ලා මේ අපේ රටේ තියෙන මේ වගේ නන්නේ මේ මුහුදු මේ වගේ හදලා තියෙන ඒවානේ මේව නම් ඉතින් මේ හාලස් දෙන්නේ කෙනෙක් කියන්නේ. මේ මුහුදු තියෙනවානේ. ඒකින්ද ඒගොල්ලෝ මේව හදලා තියෙනවා. මේ ටික ගන්න ඕනේ මට ගෙනියන්න දුවට ගෙනියන්නේ. මේ ඔක්කොම තියෙන්නේ නම් මොහොත මේවකින් හදලා මේවනේ. ඕනමන්ස් තියෙන්නේ මේ කඩේ. මේක තියෙනවා world famous jerky. මා beef වලින් හදන ඒවා. මේක තියෙන්නේ බාබකියු කරපුවා තමයි වැඩිපුරම තියෙන්නේ ඇත්තටම කියනවා නම්. බාබකියු කනවනේ හරියට මේ මිනිස්සු බලන්න ගොඩාක් සෙනග ඉන්නවා ඇවිල්ලා. ඒක අපි මොන හරි මේකෙන් කෑල්ලක් ගමුනේ. මේක මොන හරි කන්න ගමු. Texas brisket sausage turkey pulled pork. මේක තමයි ගොඩාක් තියෙන්නේ. ඔයාලා බලලා ගන්න ඕනේ ඒක. දුකානම් කනන්නේ බං හතින්. ගන්න යන්නේ chicken burger එකක්. club meal. මේක fried chicken. මේක fried chicken එකක් කමන්නේ නේ. පරිකාරකට fried chicken එකක්. මේක තමයි නේ apple pie. ඒක තමයි ඒක. අපි ගමු. ගාමන්න මොනවද ගන්න? මේක නම් තියෙනවා ගොඩාක් කෑම જાති. අපි බලමු. හරියට තියෙනවා සීනි බෝල. යනි රස જાති. ටොෆීස්. කොහොමද දෙන්නේ? මේක හරියට තියෙනවා. යනි රස කෑම. wow. Gummy bears. Jujubes අපේ රටේ. sour candy කියලා තියෙන එක නම්. ඒ jujubes වගේ වර්ගයක් වගේ. මේ හරියට ඇඹුල්. බලන්න අපේ රටේ jujubes කියලා තියෙන වගේ වර්ගයක් තමයි. toffee. අපච්චි මේ තියෙන cotton candy. cotton candy. දැන් හරි ආසයි cotton candy කන්න. ice cream එකක් ගන්න ගියත් cotton candy කියලා ඉල්ලන්නේ ඒකයි. එන්න mixed chocolate. chocolate peanuts තියෙනවා. ආය 98යි එකක් මේකක් මේ ගණන් පුතා ගොඩක් කනවද ඔය? මෙන්න banana chips තියෙනවා. පැණි රස කරලා හදලා තියෙන්නේ මේවන. 3.24යි එකක්. මේක 3.47යි. ඒ වගේ තමයි chips જાතිද, chocolate જાතිද, apricot නේද? වේලපු mango slices තියෙනවා. එකක් 3.98යි. අවියර තියෙනවා මේ ළමයින්ට මේක එක රිය. මේ තියෙනවා මුරුක්කු. ඒක කරයි මුරුක්කු තියෙනවා. මේ තියෙන cashews. ඒක fresh out. better than the හොඳයි මේගොල්ලන්ගේ spices එක දාලා තියෙනවා. මේස් එකේ තියෙන washrooms හරි විශාලයි.
මේ පෙට්‍රල් ෂෙඩ් එකක් ඇතුලේ මේකේ තියෙන පෙට්‍රල් ෂෙඩ් එකේ තියෙන වොෂ්රූම්ස් උත් හරිම ගොඩාක් තියෙනවා මිනිස්සුන්ට ඇත්තටම හොඳයි මේක. දැන් අපි යමු මෝල් එකට මෝල් එකක් නෙවෙයි ඇත්තට ටැංග අවුට්ලට් එකට. මෝල් එක කියන්නේ ටැංග අවුට්ලට් එකට යන් ඊට පස්සේ මං කියන්නම්.